ලෑස්ති වෙලා මල අතට පැණි වැහෙන හිනාවක් දාලා. ඈ අම්මේ ඉතින් I love you කිව්වොත් ඈ උස්සගෙන දුවනවා මල් වත්තට. අම්මේ ඈ නෑ ඈ ඈ අම්මේ ඉතින් ඔය එන්නේ මගේ පෙම් කිරිල්ලිගේ සුවඳ. මේ අම්මේ ඈ අද විහිළුවක් කරන්න ඕනේ. හරි. අන්න සුදෝ අර පාටවල වෙල් එළියේ දිල්ලේ වේ ප්‍රීති කරේ අම්මපා ප්‍රීති කරේ. අන්න සුදෝ අර පාටවල වෙල් එළියේ දිල්ලේ වේ ප්‍රීති කරේ කච කර ප්‍රීති කරේ කෂ මර මර ප්‍රීති කරේ බප්. ඈ ඈ ඈ අදත් අර පරණ දුම් කෝච්චිමනේ ආවේ මගුලක් කරන්න. ඈ වෙලාව හරියන්නේ නෑ අදත්. කියලා තියෙනව නේද උදේ පාන්දර මෙතන හිටගෙන ඉන්න එපා කියලා. අදත් ආවද? මස්ත බාල්දුව උදේ පාන්දර ආවොත්. දකින් තැලිච්ච ලැවරියාවක් වගේ මූණ. තු්. ඈ මස්ත බාල්දුව දැක්කොත් ඉවරයි තමයි. ඈ අවු දැක්කොත්ද? නෑ නෑ මැඩම් පරමාණු බෝම්බේ. කවුද? ඈ ආ? මේ යන්නේ කිව්වේ මෙතන. අਰੇ බෝම්බේ? අර ආ? දුවියන්. දුව. දුවලා. ආයි ආයි මොකද? Good morning. Thank you very much. මේ අපරාධ අහල පහල මිනිස්සුන්ට නිකන් බල්ලෝ බලල්ලුන්ට කුකුල්ලන්ට වගේ නිකන් කැත විදිහට නිකන් බැලෙන්න බෑ හරිද? නෑ නෑ කිසි කෙනෙක් එක්ක අපේ ආශ්‍රයවල් නෑ තමුන්ලා වගේ අය එක්ක. යනවා. පොඩි ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් ඇති කරගන්නයි ආවේ. මොන ෂිප් එක? ෆ්‍රෙන්ඩ්ෂිප් එකක්. ඈ? යන. දුව. හලෝ. ඒ දුවලා. දුවපන්. දුවන්න තමයි මේ ඇඳගෙන ආවේ. යන්න කිව්වේ. හරි. ඈ ඈ. ආයි ආවා. ආයි ආවනේ. අම්මේ ඔය ආවේ. ඈ Let's go, madam. Ah, let's go, let's go. මාත් ගෝ වෙන්න තමයි ආවේ. Let's go. Come on. ආ මේ මොන හොල්මනක්ද මේ? ඇයි මෙයාත් එනවද අපිත් එක්ක දුවන්න යන්න? පිස්සුද? චිකේ අපේ තාත්තට නම් මෙයාව ගැලපෙන්නේ නෑ. හැටි විතරක් ලෑතරස් මූණේ. ලෑතර මොන? පට්ට බැලි. ඈ ලෑතරස් මොන කිව්වා? ඈ යකෝ මෙච්චර ලස්සන මූණක් තියෙද්දි ඈ ලෑතරස් ඈ twinkle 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 little star, how I wonder what you ඈ දැන් කනවා යකෝ. ඈ ඈ හිතාගෙන ඇති රජින කියලා. ඈ බම්බුව තමයි. ඈ ඔය ඔයිට වැඩිය ලස්සන කෙල්ලෙක් මට හොයාගන්න බැරිය. ඈ ඕන තරම් ඉන්න ලස්සන කෙල්ලෝ. ඈ ඈ වරෙන්කෝ පාක් එක වටේ දුවන්න දෙන්නේ මැඩම්. ඈ බල අම්මට. ඈ අම්මට දෙනේ ට්වින්කල් මගේ රැජින අම්මේ. ඈ මේ ඔය දැන් ආවේ. ඈ මාර වැඩේ මේ. ඔව් මේ හුඟක් වැඩ කරා. රැජින? ඈ මේ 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 මොකද කරන්නේ? ඔය අදින්න එපා. අම්මට මේ මේ ට්වින්කල් මට මකට මගුලක් උනේ. මේ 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 තමයි මේ බල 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 ඈ ඈ මොකද බං? ඈ ඈ මේ මට හීනයක් ඩබල් වෙලා පෙනුණා. ඒකයි. ඩබල්? මේ වැඩ තියෙන වෙලාවට වැඩ කරපන්. උඹ හොරාට නිදාගත්තම තමයි නරක හීනේ පේන්නේ. ඒක තමයි බං. මොකද්දෝ මන්ද මගේ මහා නරක වෙලාවක් උදා වෙලා තියෙන්නේ. ඈ බලපන් අපි මේ මල් වත්තේ වැඩ කරනවා. ඈ අපි හදන මල් ගස් අස්සේ කෙල්ල කොල්ල ලව් කරනවා. අස්සරින්ගලා. ඈ අපි ඕව බලාගෙන හැමදාම ඉන්නවා. බලපන් අපිටත් මල් පඳුරක් අස්සේ කෙල්ලෙකුට තුරු වෙලා ඉන්න චාන්ස් එකක් නෑ නේ බං. ඈ අਰੇ ඈ ඈ අපි මොන පවක් කරලාද බං? ඈ ඒ මේ ඈ මේ මේ එව්වා මන් දන්නේ නෑ. ඇවිල්ලා මෙන්න මේ වැඩ කරහන් බං. වරෙන්. මේ හැමදාම මං විතරයි මේ මගුලක් කරනවා මේ හීන දැක දැක. පිළිවෙලට අතු ගාපන් බං. හරි හරි ඉතින් උඹ අතු ගහන්කො එහෙනම්. ඇයි යකෝ? මේ මට කොහොම හරි ට්වින්කල්ව සෙට් කරගන්න ඕනේ බං. මට එයත් එක්ක පෙම් සුව විඳින්න ඕනේ. ඒකයි. හා. මේ ඒක තමයි මගේ මචං පරම පිවිතුරු ප්‍රාර්ථනාව. උඹට ඒක තේරෙන්නේ නැද්ද? මගුලක් වගේ බලන් ඉන්නේ. අතු ගාපන්. හරි හරි මෙන්න මෙහෙ වැඩ කරාම බං ඇවිල්ලා. කරගන්න. මට. දරුවන් දමා ගිය. අප්පෝ ඒක හරියන්නේ නෑ. ළමයි බලන්න වෙයි මට. ආ මේ තියෙන්නේ. බොදු ගොවි. වයස 35ක් වන උගත් බුද්ධිමත් කඩවසම්. නිරෝගී සිරුරක් ඇති. අම්මා ඒක වටිනවා. ධනවත් ව්‍යාපාරිකයෙකු වෙන මාහට ආදරය හොඳින් දන්නා තරුණියක් සොයයි. දෑවැද්ද වැඩිපුර තිබේ නම් වයසේ ප්‍රශ්නයක් නොමැත. වහාම විමසන්න. අනේ දෙයියනේ ෂෝ. ට්වින්කල් ට්වින්කල් මයි ෆෝන් එක ගේන්න ඩාලින්. අනේ ස්වීට් හාර්ට් කෙනෙක් මෙයා නම්. 3344665 ඉක්මනට ගේන්න. ඉක්මනට ගේන්න. මේ ඔයා මට ගිහිල්ලා කූල් ඩ්‍රින්ක් එකක් හදන් එන්න. හොඳට අයිස් දාන්න. 33 යන්නකෝ ඉතින්. ෆැෂන් හොඳයි ෆැෂන්. 3333 හරි. රින්ග්ස් යනවා. හැලෝ. Hello, good morning. Morning, morning. Very good morning. කවුද මේ කතා කරන්නේ? මං එලිසබෙත්. ඕ එලිසබෙත්, ඒ කියන්නේ ක්වීන් එලිසබෙත් ලන්ඩන් වල ඉඳලා. No no මං කේ ගෝල්. මං කතා කරන්නේ පේපර් ඇඩ් එකක් තියෙන්නේ. ඒක දැකලා. මංගල දැන්වීම. ආ ඔව් ඔව්. ඒක කියවද? Right. ඉතින් විස්තර කියන්නකෝ. මම මගේ විස්තරද? ඔන්න අහගන්නකෝ. මම ලස්සනයි. පිවිතුරුයි, අවංකයි. හරි අහිංසකයි. මේ ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක දැකලා මගේ හදවතට නිකන් ආදරයක් ඇති වුණා. ආ හරි. මේ එතකොට ඔයාගේ වයස කීයද? මගේ මේ වයසද? වයස එක 35යි නම්. හැලෝ මගේ වයස 28යි 28. අනේ too young නේද? හරි. ඔව්. අපි දෙන්න හොඳට ගැලපෙනවා කියලා මට හිතුණා. ඔයාට 35යි නේ මට 28යි. අනිත් එක ඔයා කියලා තිබුණානේ ඩවුරි එක ගොඩාක් තියෙනම් වයස ප්‍රශ්නයක් නෑ කියලා. මට ඩවුරි එක ගොඩාක් තියෙනවා. මාත් මේ ඩවුරි එකක් තියෙන මේ ස්වීට් ගර්ල් කෙනෙක් තමා හොයන්නේ. හරි. අනේ අපි බැඳලා දාමු අයියෝ. ඔයා කතා කරනකොට හරි ස්වීට් අනේ. ස්වීට් ස්වීට් මගේ ෂුගර් 310ට. හෙලෝ එහෙනම් එන්නම් ඔයාව බලන්න. මෙහෙ එන්න. එන්න එන්න. මං බලාගෙන ඉන්නවා එනකන්. එහෙනම් අපි හම්බ වෙලාම කතා කරමු නේද? අනේ එපා එපා. අපේ පළවෙනි කෝල් එකනේ. කට් කරන්න එපා අයියෝ. දිගට කතා කර කර ඉඳිමු. මට පාළුයි. ඔයාගේ නම මොකද්ද? මම එඩ්වඩ්. වාව් එඩ්ඩා. ඔයාට තියෙන රජ කෙනෙක්ගේ නමක්. අනේ ඩාලින් මට සතුටු බෑ. මගේ හදවත නිකන් පැලෙන්න එනවා වගේ..